අද මගේ ගාවට ඇවිල්ලා ඉන්නවා ලංකාවේ ලීඩ් ගිටාර් වංශකතාවේ වෙනසක්ම කරපු වාදකයෙක් වන බුද්ධික පෙරේරා මහත්මයා. අපි බලමු මෙයාගේ වැඩ කොහොමද කියලා. මේ බුද්ධික පෙරේරා මහත්මයා මගේ ගාවට ආවේ එයාගේ ගිටාර්ස් දෙකකුයි එක GT100 pedal එකකුයි රිපෙයාර් කරගන්න. ඉතින් මගෙත් එක්ක බොහොම සුහද වුණා. ඉතින් එතුමා මෙතෙන්ට ඇවිල්ලා ලංකාවේ ගිටාර් කියන්නේ නම්බර් වන්ම වාදකයෙක් තමයි. ගොඩාක් ලොකු දැනුම් සම්භාරයක් එක්ක යන ගමනක එයා ඉන්නේ. ඉතින් එයා මට ගොඩාක් හොඳ දේවල් කියලා දුන්නා මෙතනදී. ඉතින් එයාගෙන් ගිටාර්ස් පිළිබඳව එක එක දේවල් මම ඉගෙනත් ගත්තා. ඒ වගේම මගේ ගමනටත් ශක්තියක් වෙලා එයාගේ වැඩ දෙකත් මම ලස්සනටම කරලා දුන්නා. ඉතින් මෙයා මට වාදනය කරලා පෙන්නුවා මේ J.A. Milton පෙරේරාගේ සිකුරුලියා ගීතය. ඉතින් මං ඒක ෆස්ට් ටයිම් තමයි එච්චරම ලස්සනට ඇහුවේ. ඉතින් මං එයාගේ ඉදිරි ගමනට සුබ පතනවා, ජය වේවා කියලා.